Good morning all. ඔයාටත් පාඩම් කරන්න කම්මැලි හිතෙනවද? වැඩ ගොඩ ගැහිලාද? ඉවර කරන්න වෙලාව මදිද? සෙල්ලම් කරන්නත් වෙලාවක් නැද්ද? පාඩම් කරන්න කියලා අම්මා නිතරම බනිනවද? පොඩ්ඩක් හිතුවද ඇයි අපිට මෙහෙම වෙන්නේ කියලා? එහෙමනම් මේ වීඩියෝ එක බලලා දැනගන්න ඇත්තටම මොකක්ද හේතුව කියලා. අපේ දරුවෝ උදෙන්ම නැගිටින්න හරි කැමතියි. ඒ මොකද දන්නවද? අම්මා රැට තියලා දෙන එලාම් එක ඉක්මනට ඕෆ් කරන්න. කිසිම කම්මැලිකමක් නැතුව එකපාරටම වේගයෙන් නැගිටලා කොහොම හරි තියෙන තැනත් හොයාගෙන අර එලාම් එක ඕෆ් කරන්න පුදුම මොනාවක් තියෙන්නේ. ඊට පස්සේ තමයි ඉතින් හොඳ සැප නින්දට වැටෙන්නේ. පාඩම් කරන්න තියෙනවා, විභාගෙ තියෙනවා, මේවා මුකුත් මතක නැහැ. තව දවස් තියෙනවනේ. තව ටිකක් ලං වෙලම පාඩම් කරනවා කියලා හිතනවා. ඉතින් අපේ පුතාලා පොඩ්ඩක් මම්මේ කියන දේත් හිතලා බලන්න. ඔයාලත් මා එක්ක මේ ගාන හදලා බලන්න. දවසට පැය කීයක් තියෙනවද? පැය 24යි. හොඳයි. දවසටම පැය 7ක් නිදාගත්තා කියලා හිතන්න. හැබැයි මේ දවල්ට නෙවෙයි රැට නිින්දට ගියාම පැය 7කින් අවදි වෙනවා කියලා හිතන්න. එතකොට තව පැය කීයක්ද ඉතිරි වෙන්නේ? පැය 17ක් ඉතිරි. ඔන්න දැන් ඊට පස්සේ කෑමට, බීමට, නෑමට, ඒ වගේම ඔහි ටිකක් ඉඳගෙන ඉන්න, ටීවී බලන්න, සෙල්ලම් කරන්න මේ හැම දෙයකටම පැය 4ක් අපි අයින් කරලා බලමු. දැන් අපිට ඉතිරි වෙන්නේ පැය 12ක් විතරයි. සමහර දවසට මේ පැය 12ක් නෑ. පාසල් යන දවස්වලට, ක්ලාසස් තියෙන දවස්වලට, හෝම්වර්ක් තියෙන දවස්වලට මේ හැම දෙයක්ම ගත්තොත් අපිට පාඩම් කරන්න තියෙන්නේ දවසට පොඩි පැය ප්‍රමාණයක්. අපි කාලේ නාස්ති නොකර දවසට ඒ විෂයන් වලට පැය ගාණක් බෙදාගෙන පාඩම් කරනවා නම් අපේ දූල පුතාලාට විභාගේ ලඟ වෙනකොට ලොකු සැහැල්ලුවක් දැනේවි. ලොකු සතුටක් දැනේවි. වෙලාවකට ඔයාලට දෙනවා නේද පුතේ? ඇයි මට පාඩම් කරන්න කම්මැලි හිතෙන්නේ? ඇයි මට මතක හිටින්නේ නැත්තේ? ඇයි මට හොඳ ලකුණු ගන්න බැරි? ඇයි අම්මයි තාත්තයි නිතරම මට බනින්නේ? ඉගෙන ගන්නේ නැත්නම් ඇයි කවුරුත් පිළිගන්නේ නැත්තේ? මේ වගේ ගොඩක් සිතිලි වලින් ඔයාලගේ හිතත් එක්ක යුද්ධයක් කරනවා. එහෙම නේද? මෙහෙම වෙන්නේ ඇයි කියලා ඔයාලා පොඩ්ඩක්වත් හිතුවද? ඔයාලා හිතුවද පුතේ ඔයාලගේ කාලේ නාස්ති වෙන්නේ අනවශ්‍ය දේවල් වලට, අනවශ්‍ය වින්දනයන් වලට කියලා? පසුගිය කාලේ ඔන්ලයින් ක්ලාසස් වලට වැඩි ඔයාලා කළේ ගේම්ස් ගහප එක වගේම YouTube, FB වලට කාලේ නාස්ති කරපු එක නේද? හැමෝම මොන වෙන්න පුළුවන්. අපේ අම්මලා තාත්තලා කොච්චර මහන්සිලාද මේ ස්මාර්ට් ෆෝන් එකක්, ලැප්ටොප් එකක් අරගෙන ඒවට ඩේටා දාලා අපේ අතට දෙන්නේ. එයාලා අපිව කොච්චර විශ්වාස කරනවද? ඒත් අපි එයාලටත් බොරු කරලා, අනවශ්‍ය දේවල් කරලා නාස්ති කරගත්තේ අපේම වටිනා කාලය නෙමෙයිද? අද අපි විභාගෙට බයෙන් ඉන්නේ කරන්න ඕන දේ වෙලාවට කරපු නැති නිසා නේද? අද අපි පුතාලාට ලොකු ප්‍රශ්නයකින් ඉන්න උනේ මේ ගැන හිතපු නැති නිසා නේද? ඇයි අපිට බැරි අපේ අත්‍යවශ්‍ය වැඩ ටිකවත් ඉවර කරලා හිතේ නිදහසෙන් මේ සතුට ගන්න? දැන් අපිට වැරද්ද හොඳට තේරෙනවා. දැන් මොකද්ද අපි කරන්න ඕන? තවත් ඔයාලා ප්‍රමාද නෑ පුතේ දුවේ. ඔයාලා හැමෝම දක්ෂයි. හැමෝටම ඉගෙන ගන්න පුළුවන්. ඔයාලගේ හිත හරි පිරිසුදුයි. ඔයාලට අලුත් දේවල් හිතන්න, අලුත් දේවල් කරන්න නිර්මාණශීලී හැකියාවන් තියෙනවා. අනාගතේ අපේ පුතාලා දුවලා හොඳ තැන්වල ඉන්න ඕන. ලොකු රස්සාවල් කරන්න ඕන. හෙට ලොකු දෙයක් කරන්න අද අපි අපිට තියෙන වගකීම ඉටු කරන්න ඕන. ඔයාලට තියෙන එකම වගකීම මොකද්ද? හොඳට ඉගෙන ගන්න. ඔයාලගේ අනවශ්‍ය ආශාවන් වලින් වගේම විනෝදමන දේවල් වලින් ඔයාලා පාලනය වෙන්න පුරුදු වුණොත් හෙට දවසේ ඔයාලා හොඳ දරුවන් වේවි. සමාජයේ හොඳ නරක ඔයාලටම තෝරගන්න පහසු වේවි. පුළුවන් තරම් ශක්තිමත් වෙන්න. අනවශ්‍ය වින්දනයන් පාලනය කරගන්න. මේ తాවකාලික ආසාව සතුට නිසා ඔයාට ලැබෙන්නේ දීර්ඝකාලීන දුකක් නේද? අපිට බැරිද తాවකාලික දුකක් වින්දා දීර්ඝකාලීන සතුටක් හදාගන්න? පොඩ්ඩක් හිතන්න දරුවනේ. ඔයාට විභාගයට ඉහළ ලකුණු අරගෙන අම්මා තාත්තා, ගුරුවරුන්, නෑදෑයන් සතුටු කරන්න ඕනද? අනාගතේ හැමෝම ආදරය කරන හැමෝටම සලකන්න පුළුවන් සල්ලිකාර හොඳ පුද්ගලයෙක් වෙන්න ඕනද? ඔයාට මොන වගේ වාහනයක්ද ඕන? ඔයාට මොන වගේ ලස්සන ගෙයක්ද ඕන? රට රටවල සංචාරය කරන්න ඕනද? ඔයාද මහන්සි වෙන්නේ නැත්නම් ඒ බලාපොරොත්තු ඒ ආශාවන් වලට මොකද වෙන්නේ? ඔය ආස කරන කිසි දෙයක් ඔයාට ලබා ගන්න බැරි වෙනව නේද? ඔයාට අවශ්‍ය කෙනා වෙන්න බැරි වෙනව නේද? ඔයාට ගොඩාක් දුක් විඳින්න වෙයි. අම්මා තාත්තට බරක් වෙන්න වෙයි. අනිත් අයට වහලෙක් වගේ වැඩ කරන්න වෙයි. හෙට ඉඳන්ම පටන් ගන්න පුතේ.
හොඳ ශක්තියක් හිතට ගන්න. ටිකෙන් ටික කරලා බලන්න. ටික දවසක් යනකොට වාගේ හිතට දැනෙන සැහැල්ලුව, වැඩ කරන්න තියෙන ආසාව අත්විඳින්න. විශ්වාසයක් ඇති කරගන්න. මට මේක කරන්න පුළුවන් කියලා. මම දක්ෂයෙක්. මම ටාගට් කරනවා විභාගයට හොඳ ලකුණු ගන්න. මොන බාධකාවක් මම ඉදිරි කරනවාමයි. මගේ එකම වගකීම ඉගෙන ගන්න එක විතරයි. මම කොහොම හරි කරනවා කියලා මේ දැන් ෆිට් එකක් හිතට ගන්න. ඔයාට බැහැ කියලා චෝදනා කරපු අයට පුළුවන් කියලා කරලා පෙන්නන්න. ඔව් මට පුළුවන්. Yes I can. මම හොඳටම කරනවා. I'll do my best කියලා කොහේ හරි ලියලා තියාගෙන නිතරම බලන්න. හොඳ අදිෂ්ඨානයකින් හිත ශක්තිමත් කරගන්න. එහෙනම් අද ඉඳන්ම පටන් ගන්න. Yes I can. I'll do my best. මම ඊළඟ වීඩියෝ එකෙන් අපේ පුතාලා දුවලට කියලා දෙනවා අපි කොහොමද විෂයන්ට අදාළව කාලය යොදාගෙන වැඩ කරන්න කියලා. ඒ කියන්නේ අපේ සබ්ජෙක්ට් වලට අපි කොහොමද කාලය ෂෙඩියුල් කරන්න කියලා. මේක හරිම වැදගත් ඒ වගේම හරිම පහසු ඔයාලට ගොඩාක් ආස හිතන කාර්යයක්.